හරි මේ ලෙසන් එකේදී බලමු අපි අර මේ සිම්පල් ප්‍රසන්ට් ටෙන්ස් එකේ සිංගියුලර් සබ්ජෙක්ට් වලක භාවිතයන් කොහොමද කියලා. කියන්නේ වාක්‍යයක් හැදෙන්නේ කොහොමද? ඒ වගේ මේ භාවිතය මොකද්ද? භාවිතා කරන ෆෝම්ස් හතරම භාවිතා කරනවද? අන්න ඒ වගේ. Singular subject. What are the singular subject? He, she, it. Any singular name? He, she, it. Any singular names. මෙන්න මේ වගේ මේ වැඩි භාවිතයක්. ඒ කියන්නේ මේ ෆෝම්ස් හතරෙන් මේවා භාවිතා කරන්නේ කොහොමද? he subject එක ගත්තාම ෆෝම්ස් හතරම භාවිතා කරනවා. she ගත්තාම කොහොමද? it ගත්තාම කොහොමද? any name එකක් ගත්තාම කොහොමද? ෆෝම්ස් හතරම අර අපි ඉස්සරින් කතා කරේ ඇත යන අර්ථය affirmative negative එක නැත යන අර්ථය negative affirmative question නැත යන අර්ථය ප්‍රශ්නේ සහ negative question මේ වගේ කොහොමද භාවිතා කරන්නේ මේ ලෙසන් එකේදී ඒකයි කියන්නේ අර භාවිතය කොහොමද සිංගියුලර් සබ්ජෙක්ට් භාවිතා කරන්නේ හතරම භාවිතා කරනවාද නැත්නම් බොරුවට වැඩක් නැහැ ගොඩාක් ප්‍රැක්ටිස් කරලා හරි let's see how to make a sentence make a sentence එක කොහොමද මේ simple sentence එක හදාගන්නේ කියලා බලමු right පළවෙනි එක heat එක මම example එකට එකක් ගන්නවා he goes to the office he goes to the office ඔහු ඔෆිස් එකට යනවා he goes to the office මෙතන subject එක singular හින්දා verb එක singular මෙතන verb එක singular verb එකක් හදාගන්න විදිය වීඩියෝ එකකින් කරා ක්‍රම හතරක් තියෙනවා ඒ හතරේ තමයි හදාගන්නේ o අකුරකින් ඉවරලා දෙනවා es එකතු කරනවා o අකුරකින් ඉවරලා දෙනවා මෙතන වෙලා තියෙන්නේ ඒක. ඒ කියන්නේ s ss sh o ch o x වලින් ඉවර වෙලා තියෙනවා නම් verb එකක් end එකට es එකතු කරනවා. ඒක තමයි මේකේ theory එක. right. එතකොට he goes to the office. ඔහු ඔෆිස් යනවා. හරි. සාමාන්‍ය එක භාවිතා කරනවා. මේක හරි. දෙවැනි එක ඔහු ඔෆිස් යන්නේ නැද්ද? sorry. ඔෆිස් යන්නේ නැහැ. ඔහු ඔෆිස් යන්නේ නැහැ. හරි. ඔහු ඔෆිස් යන්නේ නැහැ. ඒකත් භාවිතා කරනවා. ඔහු ඔෆිස් යන්නේ නැහැ. ඒකත් භාවිතා කරනවා. එතකොට නැහැ කියන්නේ නෙගටිව් එක. නෙගටිව් හදාගන්නේ මෙහෙමයි. he මෙන්න මේක ඇතුලේ තියෙනවා verb එකක් හංගලා. ඒක මැජික් එකක් වගේ තමයි. මොකද්ද? හරිද? does කියන එක තියෙනවා. මෙන්න මේ does ගන්න ඕනේ එළියට. හරි. මේ does ගත්තා වේද? does. ඒ කියන්නේ සෑම singular verb එකකම does කියන එක තියෙනවා. සෑම singular verb එකකම does කියන එක තියෙනවා. ඒ does එළියට ගන්න ඕනේ. does එළියට අරගෙන not එකතු කරනවා. does not. මේක ඕන short form එක doesn't කියන්න පුළුවන්. doesn't he doesn't like that ඒ වගේ he does not එතකොට මෙන්න මේකේ does එළියට ගත්තාම මේක ආයේ base verb එකක් බවට පත් වෙනවා කියන්නේ go එකට එකතු වෙලා තියෙන්නේ o එකෙන් ඉවර වෙන හින්දා es එකතු කරලා එතකොට es ගත්තා වගේ තමයි මෙන්න මේ es ගත්තා වගේ තමයි එතකොට go විතරයි ඉතුරු වෙන්නේ he does not go he doesn't go to the office දෙවැනි එක. හරිනේ. ඔකත් භාවිතා කරනවා. he does not or doesn't go to the office. ඔව් ඔෆිස් යන්නේ නැහැ. තුන්වෙනි එක. question form එක. question form එක හදාගන්නේ කොහොමද? question form එක හදාගත්තී මෙන්න මේකේ තියෙන does එක මුලට ගන්නවා. does he does ගත්තාම ඉතුරු වෙන්නේ go. does he go? ඔහු යනවද? to the office එකට. does he go to the office ඔහු ඔෆිස් යනවද හරි ප්‍රශ්න ඔෆිස් යනවද හරි ඒකත් අහනවා මේකත් භාවිතා කරනවා
ඊට පස්සේ නෙගටිව් ක්වෙස්චන් එක. ඔව් ඔෆිස් යන්නේ නැද්ද? කොහොමද? මේ කෙලින්ම ගන්න. does not or doesn't does not he go to the office? Does not he go to the office? Does not he go to the office? ඔව් ඔෆිස් යන්නේ නැද්ද? හරි. එතකොට මෙන්න මේ he subject එකත් එක්ක භාවිතා කරනවා මේ forms 4. ඇත යනාත නැත යනාත ඇත ප්‍රශ්න නැත ප්‍රශ්න කියන forms 4ම භාවිතා කරනවා මෙන්න මේකත් එක්ක. අපිට භාවිතා කරන්න පුළුවන්. heat එක. right next c එකත් එක්ක බලමු. he ඔහු c අය එයාලකම තමයි. වෙනසක් වෙන්නේ නැහැ. එතකොට he එක භාවිතා කරනවා නම් ස්වරූප 4ම භාවිතා කරනවා නම් c එකේ ස්වරූප 4ම භාවිතා කරනවා. c cooks rice. එයා බත්තු වෙනවා. c does not cook rice. එයා බත්තු යන්නේ නැහැ. does she cook rice? බත්තු වෙනවද? does not or doesn't she cook rice? එයා බත්තු යන්නේ නැද්ද? එතකොට මේ හතරම form 4 මේකෙත් භාවිතා කරනවා. form 4ම භාවිතා කරනවා. next one it කියලා කියන්නේ ඌ කියලා ගන්න පුළුවන් නැත්නම් ඒක කියලා ගන්නත් පුළුවන්. it ඌ ඒක. ඌ වතුර බොනවා. it drinks water. it drinks water. drinks singular form s එකකින් හොයාගන්නත් පුළුවන්. singular කියන්නේ s එක එනවා කියලා හිතා ගන්න ඒත් හරි. drinks subject එක singular verb එකත් singular. it drinks water. ඌ වතුර බොන්නේ නැහැ. it මේකේ දෙන does ගන්නවා. does not drink water. it does not drink water. ඌ වතුර බොන්නේ නැහැ. භාවිතා කරනවා. it does not drink water. it doesn't drink water. question form. does it drink water? මාරු වෙනවා. does it drink water? ඌ වතුර බොනවද? ඌ වතුර බොනවද? does it drink water? භාවිතා කරනවා. negative question එක. does not or doesn't it drink water? ඌ වතුර බොන්නේ නැද්ද? does not it drink water? ඌ වතුර බොන්නේ නැද්ද? doesn't it drink water? වතුර බොන්නේ නැද්ද? right. එතකොට මේ pronouns වලගේ he she it කියන pronouns වලගේ ස්වරූප 4ම ප්‍රායෝගිකව භාවිතා කරන්න පුළුවන් නේ. මේ ස්වරූප 4ම භාවිතා කරන්න පුළුවන්. next any singular name එකක් දාලා බලමු කොහොමද එන්නේ කියලා. එහෙම තමයි ප්‍රැක්ටිස් දාලා බලන්න. සුද්ධ වෙවිලා අපි වෙල්ලන්නේ නැහැ. දාලා බලන්න අනවශ්‍ය දේවල් වැඩක් නැහැ. ඒක සමන් work in a farm. someone works කියලා ගත්තද someone works in a farm. මේක අර තේරුම් ගන්න ලයින් එක හදාගත්තා නම් හරි. someone works in a farm. someone work කරනවා වැඩ කරනවා farm එකේ වැඩ කරනවා. හරිනේ. someone singular form works වෙනවා. s singular. හරි. s අකුරෙන් දෙනවනේ. the letter s represent singular. නේ. right. someone does මේකේ තියෙන s ගත්තා does ගත්තා එතකොට ඉතුරු වෙන්නේ work කියලා. does not work. මේකේ s ගත්තා කියනවා මේ does ගත්තා වගේ තමයි. does not work in a farm. in a farm.
Saman farm එක වැඩ කරන්නේ නැද්ද? වැඩ කරන්නේ නැහැ. Right. Next. Form. තුන්වෙනි එක third one. Does someone work? Someone වැඩ කරනවද? Does someone work? Does it work වගේ තමයි. ඒක වැඩ කරනවද? භාවිතා කරනවා. Does someone work? Someone වැඩ කරනවා. Right. Does not someone work? Someone වැඩ කරන්නේ නැද්ද? Doesn't someone work? භාවිතා කරනවා. එතකොට මේ singular subject වලගේ මතක තියාගන්න කාර්යය තමයි forms හතරක. affirmative, affirmative question, negative question ඔක්කොම භාවිතා කරනවා. forms හතරම අපිට භාවිතා කරන්න පුළුවන්. We can use four forms. Sorry. All the four forms we can use with singular subject. Singular subject එක භාවිතා කරන්න පුළුවන්. හරි. Then you have to practice a lot.